හායි හායි බොයිස්, හායි හායි බොයිස්. ඉතින් මොකද වෙන්නේ? ආ ඔන්න ඉතින් අදත් SMK ආව සුපිරි සුපිරි අප්කමින් වීඩියෝ එකක් අරගෙන. ඉතින් බොයිස් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ මං කාලෙකින් වීඩියෝ දැම්මේ නෑ. ඒ කියන්නේ මාසයකින් දෙකකින් විතර. ඉතින් ඉතින් ඔයගොල්ලන්ට මගේ දැන් මං දිගටම වීඩියෝ දාන. ඉතින් ඒවට සෙට් වෙන්න කියලා ඉල්ලනවා. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එක ඔන් කරලා තියාගන්න කියලා මං ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඉතින් ලයික් කරන්න බොයිස්, කමෙන්ට් කරන්න මගේ අප්කමින් වීඩියෝ වලට. හොඳ නම් ඉතින් වැඩි කතා නැතුව අපි යම් බොයිස් අද අපේ වීඩියෝ එකට. බොයිස් ඉතින් ඔයගොල්ලන්ට මේ මං ආවේ පොඩි පොඩි පණිවිඩයක් කියන්න. ඉතින් මේ මගේ චැනල් එකේ සබ්ස්ක්‍රයිබ් 100 වැදෙන ගමන් ඔයගොල්ලන්ට කිව්ව එකක් දෙනවා මගේ WhatsApp group එකේ. ඉතින් ඒ ගෲප් එකේ මේ ලින්ක් එක මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් සබ්ස්ක්‍රයිබ් 100 වැදින් තව සබ්ස්ක්‍රයිබ් 20ක් වගේ පොඩි ගාණක් තියෙන. ඒ කිව්ව එකට සෙට් වෙන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අපේ වීඩියෝ එකට ආයිත්. බොයිස් අපිට ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඒ බණ්ඩල් එකේ ස්පෙෂල් බණ්ඩල් එක. ඉතින් මේකත් ගන්න කියලා ඔයගොල්ලන්ට මතක් කරනවා. ඉතින් මේක තමයි ස්පෙෂල් බණ්ඩල් එක. ඉතින් මේ පාර මේල් බණ්ඩල් දෙකක් තමයි ස්පෙෂල් බණ්ඩල් දෙක එන්නේ. මේකත් ඒ සුපිරි සුපිරි ඉමෝට් එකකුත් එන්න තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ ලොකුම ලොකු මිටියක් අර අපේ කැත්තට ස්කින් එකක් තමයි බොයිස් මේක. ඉතින් ඒවා ගන්න කියලා ඔයගොල්ලන්ට මතක් කරනවා. ඒ වගේම කියන්න ඕනේ මේකත් එක්ක ඇනිමේෂන් එකක් එනවා බොයිස්. ඒක තාම එන දවස කන්ෆර්ම් වෙලා නෑ. ඉතින් මං ඔයාලට තාම වීඩියෝ එකක් ගෙනාවේ නෑ. ඉතින් ඒකත් කන්ෆර්ම් වුණ ගමන් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්නම් මං. ඉතින් පළවෙනි ස්පින් එක අපිට නම් ෆ්‍රී හම්බෙන්නේ නැති වෙයි. අනිත් සර්වර් වලට ෆ්‍රී තමයි හම්බෙන්නේ. ඉතින් අපිට මේ වගේ ප්ලේ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක බලන්න දෙන්නම් ඔක්කොටම කලින්. මේක බලන්නකෝ බොයිස් ඔයගොල්ලෝ. ඉතින් බොයිස් අපිට ඊළඟට තියෙන්නේ දීපාවලි ඉවෙන්ට් එකත් එක්ක එන මෙන්න මේ වගේ අර දෙන්නෙක් එක්ක එකතු වෙලා දාන්න පුළුවන් සුපිරි සුපිරි ඩුවෝ ඉමෝට් එක. ඉතින් මේක තමයි මං හිතන විදියට මං හරියටම දන්නේ නෑ. මේ එනකන් ඩිසයින් වෙලා තියෙන ලස්සන මේක කියන්නත් බෑ. දැන් රිටර්න් වෙන්නේ ඩුවෝ ඉමෝට් ලස්සන විදියට. ඉතින් මේකත් ගතියක් වෙයි කියලා හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ගන්න. ඉතින් මේක එන ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකට ඉඳලා කොහොමත් ඔයගොල්ලන්ට ගන්න ඩයමන්ඩ් 1500ක් ඩයමන්ඩ් 1600ක් වගේ යනවා. ඉතින් මේකත් ගන්න කට්ටියට ගන්න කියන ඉතින් මේකත් ඔයගොල්ලෝ බලන්න මේක සුපිරි නැද්ද කියලා. ඉතින් ඔහොම විදිහට තමයි එන්නේ ආරියන්. ඊළඟට අපිට පෙන්නන්නේ මෙන්න මේ වගේ ස්පෙෂල් අර දෙකේ ෂොටි ඉවෙන්ට් එක. ඉතින් මේකේ තව මෙන්න මේ ගන් එකත් ඇඩ් වෙනවා. ඉතින් මේ දෙකේ ෂොටි ස්කින් එනකම් බලන් ඉඳපු සෙට් එකට ඔන්න ඉතින් වාසියක්. ඉතින් මේක එන කියන දවස තාම කම්ප්ලීට් වෙලා නෑ. ඉතින් මං කම්ප්ලීට් වුණ ගමන් ඔයගොල්ලන්ට කියන්නම්. අපිට මේක ගැන එච්චර ආරංචියක්, ඒ කියන්නේ ලීක් එකක් නෑ. තාම දිනයක් හරියටම කියලා නෑ. ඉතින් දන්නවනේ ගරීනාගේ වැඩ. ඔන්න ඉතින් බොයිස් අපිට තියෙන්නේ මෙන්න මේ වගේ කියන්නේ අපේ දීපාවලි ඉවෙන්ට් එකත් එක්ක මේ ළඟදිම හෙට අනිද්දාම එන වෝල් ස්කින් පැක් එක ගැන ඉතින් මං ඔයගොල්ලන්ට කලිනුත් මේක නිවුස් එකක් දුන්නා මට මතක විදියට. ඉතින් මේකත් එනවා කියලා තියෙනවා ඔයගොල්ලන්ට. ඔක්තෝබර් කොහොම හරි 20ට කලින් අනිවාර්යෙන් මේ රිටර්න් වෙනවා. ඉතින් එකක් ගන්න ඕගොල්ලන්ට ඩයමන්ඩ්, ඒ කියන්නේ ලකි වීල් එකට එන හින්දා ඔයගොල්ලන්ට එකක් ගන්න ඩයමන්ඩ් 1000. ඔන්න ඉතින් බොයිස් අපිට තියෙන්නේ මෙන්න මේ වගේ කියන්නේ අපේ දීපාවලි ඉවෙන්ට් එකත් එක්ක මේ ළඟදිම හෙට අනිද්දාම එන වෝල් ස්කින් පැක් එක ගැන. ඉතින් මං ඔයගොල්ලන්ට කලිනුත් මේක නිවුස් එකක් දුන්නා මට මතක විදියට. ඉතින් මේකත් එනවා කියලා තියෙනවා ඔයගොල්ලන්ට ඔක්තෝබර් කොහොම හරි 20ට කලින් අනිවාර්යෙන් මේ රිටර්න් වෙනවා. ඉතින් එකක් ගන්න ඔයගොල්ලන්ට ඩයමන්ඩ්, ඒ කියන්නේ ලකි වීල් එකට එන හින්දා ඔයගොල්ලන්ට එකක් ගන්න ඩයමන්ඩ් 1500ක් වගේ තිබ්බම ඇති බොයිස් එක වෝල් ස්කින් එකක් ගන්න. ඊළඟට අපිට පෙන්නන්නේ මෙන්න මේ වගේ ස්පෙෂල් අර දෙකේ ෂොටි ඉවෙන්ට් එක. ඉතින් මේකේ තව මෙන්න මේ ගන් එකත් ඇඩ් වෙනවා. ඉතින් මේ දෙකේ ෂොටි ස්කින් එනකම් බලන් ඉඳපු සෙට් එකට ඔන්න ඉතින් වාසියක්. ඉතින් මේක එන කියන දවස තාම කම්ප්ලීට් වෙලා නෑ. ඉතින් මං කම්ප්ලීට් වුණ ගමන් ඔයගොල්ලන්ට කියන්නම්. අපිට මේක ගැන එච්චර ආරංචියක්, ඒ කියන්නේ ලීක් එකක් නෑ. තාම දිනයක් හරියටම කියලා නෑ. ඉතින්.